ළමයි ඔයාලා ඩී ගුණුව යටතේ තියෙන පසුගිය භාග ප්‍රශ්නවල පේසුරු පොතේ 2021 කියන ප්‍රශ්නය ගන්න අපි එක දැන් සාකච්ඡා කරනවා මම විනාඩියක් විතර දෙනවා ඔයාලා ප්‍රශ්න උත්තර නැවත කියව ගන්න ඊට පස්සේ සාකච්ඡාව යනවා ඔය විදිහට අපි MCQ ප්‍රශ්න කිහිපයක් සාකච්ඡා කරමු ඩී ගුණුව යටතේ පේසුරු ප්‍රකාශනවල ප්‍රශ්න සාකච්ඡා කරන්නේ ඉක්ම කරන්න 2021 කියන MCQ ප්‍රශ්නය පොඩ්ඩක් බලන්න මොකද කියන්නේ කියන වැඩිපුර अभी දන්නවා ඩීගොනු කැටයින වලට ඇමෝනියා දාන එක අපි උගන්ලා තියෙනවා ඩීගොනු කැටයින වලට ඇමෝනියා දැම්ම මොකද වෙන්නේ ඇමෝනි හයිඩ්‍රොක්සයිඩ් හරි ඇමෝනියා හරි දෙකම එකයි මොනවද වෙන්නේ පළමුව හයිඩ්‍රොක්සයිඩ් අවශ්‍ය වෙනවා පස්සේ මොකද වෙන්නේ සමහර කැටයින පමණක් වැඩිපුර ඇමෝනියා සමග මොකද වෙන්නේ ඇමෝනියා සංකීර්ණේ හදනවා අපි දන්නවා කොපර් 2 ප්ලස් කියන කෙනත් වැඩිපුර ඇමෝනියාත් එක්ක ඇමෝනියම් සංකීර්ණයක් හදනවා මොකද්ද කොපර් ඇමෝනියා හතර දෙනෙක් එක්ක එකතු වෙලා මෙයාද ගන්න දෙක මෙතන දානවා මේක නිල් පාටයි තද නිල් පාටක් තියෙන්නේ මේක නිල් පාටයි නේද අර කොපර් වලට ඇමෝනිය දාද්දි මුලින්ම හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේප වෙනවා පස්සේ වැඩිපුර දාපු නිසා අවසානට සංකීර්ණ ලැබෙනවා මේක නිල් පාටයි අපිට කියනවා මෙන්න මේ නිල් පාට ලැබෙන ද්‍රාවණය මොකක්ද කියලා පහල දීලා තියෙනේ වගේ නිල් පාට ද්‍රාවණයක් ඇති වෙන්නේ මොකක්ද මොකේද කියන එක තමයි මෙතන පිළිතුරක් තියෙනවා පස්වෙනි එක බලන්න පස්වෙනි එක මේකට පිළිතුරු පහ මේ කොබෝල්ට් ක්ලෝරයිඩ් ද්‍රාවණයකට වැඩිපුර සාන්ද්‍ර සිල් දානවා කොබෝල්ට් ක්ලෝරයිඩ් ද්‍රාවණයකට වැඩිපුර සාන්ද්‍ර සිල් දානවා සාන්ද්‍ර සිල් ඒ කියන්නේ Cl- කියන ලිගනය දානවා සාන්ද්‍ර සිල් Cl- කියන ලිගනය දානවා එතකොට මොකද වෙන්නේ මේ කොබෝල්ට් වල ක්ලෝරයිඩ් සංකීර්ණ හදනවා මේක දැන් ඔයාලා ඉනෝගෙඩි පාඩම් කරද්දී ප්‍රතික්‍රියාවක් විදිහට අපි පාඩම් කරන්නවත් ඒ මොකුත් කියන්න එපා අපි දන්නවා කොපර් 2 කොබෝල්ට් 2 ප්ලස් සයිඩ් මෙතන ඉන්නේ සාන්ද්‍ර සිල් තුලින් ලැබෙන්නේ වැඩිපුර සිල් මයිනස් එච්චරයි ඒතර හැදෙන්නේ කොබෝල්ට් ක්ලෝරයිඩ් සංකීර්ණ මෙයා ධන දෙක මෙතන ඍණයේ කේව හතරක් ඍණ හතරයි ධන දෙකයි ඍණ හතරයි කියන්නේ ඍණ දෙකයි දැන් ඔයාට මතක් වෙනවද කොබෝල්ට් ක්ලෝරයිඩ් සංකීර්ණේ පාට एक नील पाठाई मतगनी टोराइड संकीर्ण वल वर्ण गोडाइन कहा पाठ नमु नील पाठ के कौदम पाठ के क्रोमियम नीलदम पिलीर अंडवे पहा कोबोल्ट क्लोराइड පළවෙනි එක නම් ළමයි නිකල් වලට සාන්ද්‍රසිය දෙම්බොත් නම් ඉතින් නිකල් ක්ලෝරයිඩ් සංකීර්ණ හදනවා මෙතන තනු කෙස්සිය දාලා තියෙන්නේ පළවෙනි එක පළවෙනි එක ළමයි නිකල් ක්ලෝරයිඩ් මේක හැදුවොත්
ඒක කහ පාටයි මතක තියාගන්න ඕනේ. නිකල් ක්ලෝරයිඩ් සංකේතන කහ පාටයි. නමුත් හරි දෙවෙනි එකේ කියන්නේ ammonium tauocyanate දාන එක. ඊතර හැදෙන මොකද්ද? FeSCN මෙයා ධන 3යි මෙයා ඍණ 1යිනේ. මෙයා ධන 3යි මෙයා ඍණ 1යි. ඊතර මෙතන ධන 2. මේක ලේ රතු පාටයි මතකනේ. රතු තද රතු පාටක් තියෙන්නේ. ලේ රතු පාට නැත්නම් තද රතු පාට. ඒව ගන්න බෑ. අපට ඕන නිල් පාට එකක්නේ. මෙතන ලැබෙන නිල් පාට එකක්නේ. ඒ නිසා ඒව ගන්න බෑ. ඔය තුන්වෙනි එක මොකද වෙන්නේ? තුන්වෙනි එක මොකද වෙන්නේ? තුන්වෙනි පිළිතුර. කොපර් සල්ෆේට් ද්‍රාවණයක්. ඒ කියන්නේ කොපර් 2+ අයන. කොපර් සල්ෆේට් කියන්නේ කොපර් 2+ අයන. වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩිපුර සාන්ද්‍ර සිල් දානවා. කොපර් 2+ වලට Cl- දානවා. මෙන්න මේ සංකීර්ණ හදන්නේ කොපර් ක්ලෝරයිඩ් එක හදන සංකීර්ණය. ක්ලෝරින් හතරක් එක්ක මේක. මේකත් කහ පාටයිනේ. ක්ලෝරයිඩ් සංකීර්ණ අපි මතකයි ගොඩක් ක්ලෝරයිඩ් සංකීර්ණ කහ පාට ඒවා අපිට මොන ගහුණේ. හතරවෙනි එක මොකද කියන්නේ? පොටෑසියම් ඩයික්‍රෝමේට් ද්‍රාවණයකට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මම වර්ණය වෙනස් වෙනවා කියලා ඔයාලා පැහැදිලිව දන්නවා. නේද? ඩයික්‍රෝමේට් ද්‍රාවණයකට අම්ලයක් දැම්මම වෙන්නේ මොකද්ද? ක්‍රෝමේට් හැදෙනවනේ. ක්‍රෝමේට් හැදෙනවා. නේද? ක්‍රෝමේට් හැදිලා ජල අණුවක් මේක ප්‍රතිවර්ත ප්‍රතික්‍රියාවක්. මේක ප්‍රතිවර්ත ප්‍රතික්‍රියාවක්. ඩයික්‍රෝමේට් එකේ සෝරි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මා. වැරදුනා. ඔතන දාලා තියෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නේද බලන්න? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නේද දාලා තියෙන්නේ? ඔව් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තමයි. මෙතන OH- දාන්න ඕන. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මම ඩයික්‍රෝමේටය ක්‍රෝමේටය බවට පත් වෙනවා. මේක ප්‍රතිවර්තයි. ඩයික්‍රෝමේටය අපි දන්නවා තැඹිලි පාටයි. මෙයා තැඹිලි පාටයි. එයා කහ පාට වෙනවා. ඩයික්‍රෝමේටයකට බස්මයක් දැම්මම කහ පාට වෙනවා. අනිත් පැත්තට ගන්න පුළුවන්. මේ කහ පාට ක්‍රෝමේටයට අම්ලයක් දැම්මම නැවත ඩයික්‍රෝමේටය හදනවා. මෙතන ඔක්සිකරණාංග වෙනස් වීමක් වෙන්නේ නැහැ. මෙයා ඉන්නේ 16. මෙයා ඉන්නේ 16. ඔක්සිකරණාංගේ වෙනස් වීමක් සිදු වෙන්නේ නැහැ. ඒකත් මොන දියා ගන්න. ඔක ලියන්න. අපි සාකච්ඡා කරන ප්‍රශ්නේ පොඩ්ඩක් හැම දෙයක්ම ලියාගමු. මොකද දැන් මේ දේවල් දැනට මතක ඇති වලට. නමුත් ඉදිරියේදී අමතක වෙන්න පුළුවන් කාලයත් එක්ක සමහර ළමයි ඉන්නු වැඩ පැහැර හරින ළමයි. ඉතින් හොඳම දේ අපි තියරි පොතේ දෙයක් ලියනට වඩා මේ වගේ ප්‍රශ්න සාකච්ඡාවක් විතර දෙයක් ලියාගත්තම ඔළුවට යනවා වැඩි. එහෙම කියෙදින් ලොකු වෙලාවක් දෙන්නත් බෑ. මොකද මේක ප්‍රශ්න සාකච්ඡාවක් නේ. ළමයි දැන් මට ඔයාලා කරලා දෙන්න ඕනි. 2105 ප්‍රශ්නය. 2105 කියන ප්‍රශ්නය. ඉක්මන් කරන්න. ඉක්මන් කරන්න. ලබයි සංකීර්ණයක් පිළිබඳ තොරතුරු දීලා තියෙනවා. එයාගේ සූත්‍රය ලියන්න කියලා කියනවා. එයාගේ රසායනික සූත්‍රය. දැන් මෙතන ඉන්නවා කියන කොබෝල්ට් 3 ප්ලස් අයන. කොබෝල්ට් 3 ප්ලස් අයනලු ඉන්නේ කැටයන විදියට. මෙම සංයෝගයේ මෞලයක ඇමෝනියා මෞල පහක් ඉන්නවලු.
NST කාණ්ඩ පහක් ඉන්නවා. තව මොනවද ඉන්නේ? කොබෝල්ට් මවුල් එකයි මේ කොබෝල්ට් 3 ප්ලස් අයන එකයි ඉන්නේ. මෙම සංයෝගයේ අනෙක් එකම මූල් ද්‍රව්‍ය එකම මූල් ද්‍රව්‍ය අනිත් මීට අමතර වෙන්නේ එකම මූල් ද්‍රව්‍ය කවුද Cl- ඒක කොපමණ ප්‍රමාණයක් ඉන්නවද කියලා අපි දන්නේ නැහැ නේද එයා කොච්චර ඉන්නවද කියලා අපි දන්නවද නැහැ දැන් මගයක් ඇති ඉතින් අපි ඒක බැලන්ස් කරලා සූත්‍රය හදා ගන්න ඕනේ මේ බලන්න ඔන්න ලෝහ කැටයනිය ඇමෝනියා සාමාන්‍යයෙන් දැන් ඇමෝනියා පහම දැම්මොත් පහම දැම්මොත් සාමාන්‍යයෙන් අපි පැහැදිලිව දැකලා තියෙනවා ලිගන කාණ්ඩ පහක් තියෙන සංයෝග අපි දැකලා නැහැනේ එක්ක හතර නැත්තම් හය නැත්තම් දෙක ඔය වගේ මෙතන කොබෝල්ට් එක ඇමෝනියා පහක් දාපු නිසා හය වෙන්න තව Cl- එකකුත් දාන්නම් මොකද ඔය Cl වලට පුළුවන් ලිගනයක් විතර ක්‍රියා කරන්නත් පුළුවන් නැත්තම් මේ කොටු වරහණෙන් එළියේ නිකම් නිකම් අයනයක් විතර ඉන්නත් පුළුවන් ඔය දෙකටම විදියට ඉන්න පුළුවන් ක්ලෝරින් නමුත් ඇමෝනියා වලට කොටු වරහණයෙන් එළියේ ඉන්න බෑ. මොකද ඇමෝනියා කියලා කියන්නේ ලිගන කාණ්ඩයක්. පමණයි. ලිගන කාණ්ඩයක් පමණයි. එයා අනිවාර්යෙන් කොටු වරහණ ඇතුළේ දානවා. කොටු වරහණෙන් එළියේ ලියනවා නම් ලියන්න පුළුවන් අයනයක් විතරයි. අයනයක් විතරයි. ඇමෝනියා කියන අයනයක් නෙවෙයි. දැන් කොබෝල්ට් අපි දන්නවා ධන 2, ධන 3. ඔක්සිකරණ අංග මැච් වෙනවා කියලා බලමු. මෙයා ධන 3යි. ඇමෝනියා වලට ආරෝපණයක් නැහැ. 0යි. क्लोरीन का ऋण एक तो मैं समस्त कोटु अरहन तुल आरोप नहीं किए मित्र आरोप नहीं किए दाना तो ना ही ऋण एक ही क्या दाना देखा है मटर देखो आप यान नोनी मैं तेरा दाना देकर इतनी ये दाना देकर हरियान ने ऋण की यक सेट पे नोनी दाना देकर हरियान ऋण देकर सेट पे नोनी अभी दाना क्लोरीन क्या ऋण आये ने ඒවා දෙන්නෙක් දැම්ම නම් හරි මෙතනද. ඒතර මේ කොටු අරහන්නේ ධන දෙකට කැපිලා යන්න. මෙතන ධන දෙකට කැපිලා යන්න. මෙතන ඍණ දෙකක් ඉන්නවා. ගැටලුවක් නෑ. මේක තමයි පිළිතුර. එහෙම පිළිතුරක් තියෙනවද බලන්න. එහෙම පිළිතුරක් තියෙන උත්තරේ එක. එහෙම පිළිතුරක් තියෙන උත්තරේ එක. ओय इनोगनिक विशेष इनोगनिक ओगनिक देखे मगे कमान ने ओय पुलवंतराम पुता दिदास एक दिदाहिम पासी बाकी प्रश्न करान इट कालीम प्रश्न करान दे अंडे बा मगो दो वालर तोर गंडे बे मी प्रश्न विशेष दी से तीन ये वधे दी नतीय वधी गया अरने मगो दानिक पाड़ांगर ना लोकुएन सक पिन ने सामान्य विशेष निर्देश या कलुत तेज्दी कराने තියෙන කිමිෂි පාට් එකක් බොරුයි කියලා අලුත් පාට් එකක් දාන එක නෙවෙයි සමහර උගන්නපු විශේෂ කාරණා අයින් කරලා ඒ වෙනුවට වෙන දේවල් දානවා නැත්නම් අමුතින් දෙයක් එකතු කරන එක තමයි වෙන්නේ විශේෂයෙන්ම ඕක වෙන්නේ ඉනෝගනික් ඕගනික් වගේ දේවල් වලට කර්මාන්ත පරිසරෙදිත් ඒක වෙනවා අපි දැන් යනවා 2016 කියන ප්‍රශ්නෙට 2016 කියන ප්‍රශ්නය කරන්න මම පොඩි වෙලාවක් දෙන්නම් ඔයා කරන්න ඊට පස්සේ මම සාකච්ඡා කරන්නම් ඉක්මන් කරන්න IUPAC නමක් දෙන්නේ FE CN 3යි NST 3යි කොටු වරහණෙන් ආරෝපණයක් නැහැ සමස්ත කොටු වරහණට එහෙනම් මේ උදාසීන සංකීර්ණ සංයෝගයක් මෙතන එහෙනම් FE ලියන්නේ වෙන්නේ අයන් කියලා ෆර්රේට් කියලා නෙවෙයි FE ෆර්රේට් කියලා ලිය වෙනවා නම්
फर एक लिए ना मेथन रिनाइन या फिर इंडोनी मेथन एफ अयन के लिए इन्नोनी फर एट के लिए वरला तीन उत्तर मंग अयन करना पुता हाथर सह पहा की उत्तर देख का मंग अयन करना देख का मंग अयन करना ऑक्सीकरण के मुका देफ वाले मट मेके नमक दिन वडा मम मेतन उत्साह नामकरण अमतक दर्व्यक्त पिल हेट की विभाग वेगवत्म दे तमंग दीय अमुंग दानेक तमंग केमिस्ट्री दमनी तमंग केमिस्ट्री दैनगा विभाग दी लघु जया प्रतिपल बै अभी विभाग दी मतगति आगंड अपे वेगे वेदगा पीलिट यदी अभी अनुगमने क्रम वेदी मेके नाम लियलाक ये नाम तो रे अंडे पापता इक हर वेरदि कैत वेड़ा अभी स्लो करने वेड़ा समहट अब वरदन वेड़ा अनावश्य वाला इंकर एफ वर्ट अयन किलि फेर एट किलि अब एफ वर्ट फेर एट किलि कोहमद मेन मित्र रिनाइन आती मित्र नमक मेद रिनाइन आकने एन सा फेर एट बै उत्तरी तुन हतर हतर पहा इंकला मैडम या उसी करना एक दाने एक्स लमा एक सी एन क्या माइनस नहीं रिनाइन इतना तुम एक इना रिना तुना अमोनिया वाला आरोप आखने अमोनिया वाला आरोप आखने एक बिंदु आई तुरा समस्त आरोप नहीं किया मैंने समस्त आरोप नहीं मित्र बिंदु आई नहीं बिंदु रे समान कला डेंग एक्स किए देखता डेंग एक्स किए मित्र रिना तुने हाँ पत्र गया मदाना तुनाई එතකොට f වල ඔක්සිකරණාංක එන්නුනේ ධන 3 කියලා. ධන 2 වෙන්න බෑ. එනම් පිළිතුර 2ක් වැරදි. 2 වැරදි. 4 වැරදිනේ 5 වැරදි. පිළිතුරේ අපිට තියෙන්නේ 1ද 3ද කියන එක විතරයි. f වල ධන 3 ඔක්සිකරණාංකයක් තියෙන්න එපෙයි. එහෙම තියෙන්නේ 1 සහ 3 විතරයි බලන්න. අයන් 3 කියලා කියලා තියෙන්නේ මෙහෙම. අයන් तू नकिल दाला तीन नहीं इतने भी तराई हरे नहीं वरना क्या तुली देंग मेरे दिन दे आगे बालांड फिर दूर देखे वैना सात तीनों देखिए लेकिन तमाम मध्यम क्रमीय फिर दूर देंग आप ही पुत्र सामान्य नाम करने ले यदि मूली में लीगने कहाँ होता है नाम करने लीगने कहाँ ने मूली में नाम कर ला लीगने कहाँ ने मूली में नाम कर ला ईट पास से तमाई लिखना कारण बोली नाम कर लीटे पास तम अभी लोह अयने नाम करानी सामान्य मित्र लिखना कारण देखा कि वाई एमीन एमीन अनित्य कता भाई साइनाइडो साइनाइडो सामान्य मेदेन का एल्फाबेटिकल लोड के बेलू एमीन क्यों ए अकुर साइनाइड क्यों सी अकुर අපි මුලින්ම ලියනෝනි ඇමීන් කියන එකද සයනයිඩෝ කියන එකද අපි මුලින්ම ලියනෝනි ඇමීන් කියන එක ඇමීන් මුලින්ම ලිය තියෙන උත්තර කීයක් තියෙනවද එහෙම තියෙන උත්තරේ 3 විතරයි උත්තරේ 3 ඇමීන් 3ක් කියන නිසා ට්‍රයි ඇමීන් කියලා දාලා තියි ට්‍රයි ඇමීන් කියලා දාලා තියි නේද ඔව් එතකොට මේ ටී අකුර බලන්න යන්න එපා හොඳයි फिर ए दूमी अकुर बला अमीन किए नकुर ए अकुर बला टी अकुर ट्राई किए नहीं अभी एक एल्बेपिटल लोड को साल करना है कि ट्राई अमीन इट प्लस ट्राई साइनाइडो ट्राई साइनाइडो इट पास लोह आई नहीं नाम आयन तून ओतम नाम आयन तून और नोतम नाम यदि उत्तरे तू नकिल हरिम पहदरी हरिम ले ऐसी प्रश्न ओलख मैं आप यहाँ विसरा गेदरी हर गिटे बैठे कर ला मेघना यदि मेघ हरी फीट नामकरण अत्र मुति नामकरण दाने ने तो किने टूना तो उत्तरे का पुलवा मैं अनावश्य देव लाइन कर ला मटद मेला कर ला दिन दिदा सिकी दाहदर प्रश्न है
දෙදස් එකේ 14 ප්‍රශ්නය කළ දෙන්න ඉක්මන් කරන්න. मेतन की मैंने मेम कथा वक द्रहगा वेडिपुर अमोनियम हाइड्रोक्साइड दम नीलपाट मे कटाइन ग्रह कटाइन आकन वालू कटाइन अट वेडिपुर अमोनिया दमोत् अमोनियम हाइड्रोक्साइड के लिए अमोनिया के लिए देखम एक कथा हो वेडिपुर अमोनियम हाइड्रोक्साइड दम नीलपाट रावण दिन वालू नील रावण दिन तनुक एससीएल लिंग आम्लिक करपू तनु के सील हम यदि एस टू एस बुबल नहीं कलोत एस टू एस के वायु अपनी तनु के सील हम यदि एस टू एस दम मोत अपन के ना अवाक्षेप आप दिन नैन अवाक्षेप नेत सांदे सील समग कहा दुमरु पाठ रावण आप दिन वाल सांदे सील समग कहा दुमरु रावण आप दिन वाल मेक दम मटना निकम हितनम निकल की सामान्य ओणम तरव पलवीन पाटे की अट्टा सैख्यम देखा एकाक्तम कोप टू प्लस आईन ना निकल टू प्लस आईन मीटे किसी नु सैख्या कैथन विद्या नै मे दिन्नम वेडिपुर अमोनिया तेक्कम कदवेन्नी मे दिन्नम वेडिपुर अमोनिया नील पाट रावण लभ मेअल मेअल अपीगन गी गणु कटाइन वली अपीगन गी गणु कटाइन वली वेडिपुर अमोनिया नील पाट दुनी मे दिदना भीतराई मे दिदना भीतराई मत मेतन है कोप एन स्ट्री हतराई टू प्लस मेतन कोप एन स्त्री हाई टू प्लस तेरना अपट इलांग प्रश्न मेदना कऊद एतम कऊद एक मेतन हूनवा मे दिदना कांड अवक्षेपण मतक अवक्षेप तेन मैं अवक्षेपुण दिवन कांड अवक्षेपणी दी मैं अवक्षेपुण तुम्हन कांड अवक्ष हतरवन कांड अवक्षेपणी दी कांड अवक्षेपणी पीली मतक दर व्यक्तन डेंग उत्तरी उलूटेन अभी कांड अवक्षेपणी पीली बुलीम फलम कांड अवक्षेपणी
අවක්ෂේප කීපයක් අයින් කරගත්තා. ඊට පස්සේ දෙවන කාණ්ඩ අවක්ෂේපිනේට ආවා. දෙවන කාණ්ඩ අවක්ෂේපිනේට ආවේ කොහොමද? HCl එක H2S වායුව බුබුලණය කරලා මතකනේ. ආම්ලික මාධ්‍යයේදී H2S වායුව බුබුලණය කළා. එතකොට මොකද වුනේ? එතකොට මොකද වුනේ? ආම්ලික මාධ්‍යයේදී H2S බුබුලණය කළාම මේ දෙන්නගෙන් කවුද අවක්ෂේප වුනේ? කොපර් 2+ අවක්ෂේප වුනේ. කොපර් 2+. නිකල් 2+ අවක්ෂේප වුණාද? අවක්ෂේප වුණේ නැහැ. එන ළමයි මෙතනදී කියනවා ආම්ලික මාධ්‍යයේ අවක්ෂේපයක් නැත කියලා. එනා ඊතරෙම තහවුරුයි පුතා මේ දෙන්නගෙන්. මෙතන එනවා කොපර් 2+ද නිකල් 2+ද කියන ගැටලුව. මෙතනදී තහවුරු වෙනවා අවක්ෂේපයක් නැත. මෙයා අවක්ෂේප වෙනවා ආම්ලික මාධ්‍යයේදී H2S දැම්මොත්, ඒ කියන්නේ දෙවන කාණ්ඩ අවක්ෂේපනේ. ආම්ලික මාධ්‍යයේදී H2S දෙමීම, ඒ කියන්නේ දෙවන කාණ්ඩ අවක්ෂේපනේ. මෙයා අවක්ෂේප වෙනවා. මෙයා තමයි අවක්ෂේප වෙන්නේ නැත්තේ. ඔන්න එහෙනම් නිකල් 2+ කියලා තහවුරු පිළිතුර නිකල් 2+. උත්තරය 2. තුන්වෙනි කාරණාව කියවන්න ඕනෙත් නෑ. තුන්වෙනි කාරණාව කියවන්න අවශ්‍ය වෙන්නේත් නෑ. සාන්දෙස්සිල් සමග කොපර් 2+ හැදුවේ මොකද්ද? සාන්දෙස්සිල් කොපර් 2+ හැදුවේ කොපර් Cl4 2-. මේක කහපාටයි. සාන්ද එස්සිය සාන්ද මොකක්ද? කහ නිකලුත් පුතා කහ තමයි. කහ දුබුරු කියලා දිරන්නේ කහ කහ දුමුරුදින් කොහමද? කහ තමයි ප්‍රමුඛ මෙතන. නිකල් 2+ වල දැන් මෙතනත් කහ කියලා මෙතන දිරලා තින් කහ දුමුරු කියලා. කහ කහ දුමුරු එක වගේ යන වර්ණ නිසා වෙන්නේ නැති. මෙතනත් කොහොමත් අපි සාන්දේස් සිල් එක කහ කියලා තමයි ගන්න මේ නිකලුත්. සාන්දේස් සිල් එක නිකල් Cl4 2- කහ. මෙතන කහ දුමුරු කියලා දීලා තියෙනවා, කමක් නැහැ. ඒතර දැන් ඒ වගේ තැනකදී පුතා මතක තියාන්න අපි ඉගෙන ගත්තේ කහ කියලා නේද? ඒතර කහ දුමුරු නම් මේ වෙන්නේ. ඉතින් එහෙම හිතන්න දෙපා. ඉතින් ඒ වර්ණයේ ඉතින් ඉතින් කහට කහ ප්‍රමුඛ වුණාට ඉතින් දුමුරු පැහැයක් ඇති. පැහැදිලිද? හොඳයි. හොඳයි. අපි අන්තව ඉස්සරහට. මට දැන් ඔයාලා කරලා දෙන්න ඕනි 2156 කියන ප්‍රශ්නය. 2156 කියන MCQ ප්‍රශ්නය. try එක දාලා බලන්න ඉක්මන් කරන්න. try එක දාලා බලන්න ඉක්මන් කරන්න.
අපිට කියනවා ජලීය වම් පැත්ත ප්‍රකාශන දෙකක් තියෙනවා ප්‍රකාශන දෙකක් තියෙනවා වම් පැත්ත කියනවා මෙන්න මෙහෙම කතාවක් ජලීය ද්‍රාවණී කොප දන දෙකට වඩා කොප දන එක ස්ථයි වැරදි මතක තියාගන්න කොප දන එක ජලීය ද්‍රාවණයේදී ඒ කියන්නේ ද්‍රාව්‍ය අයනයක් විතර ඉන්නේ නැහැ එයා අවක්ෂේපයක් බවට පත් වෙනවා දැන් උදාහරණයක් විතර ගත්තොත් කොප Cl2 කොප Cl මෙතනින් කොප දන දෙක මෙතනින් කොප දන එක දන දෙක අවුලක් නැහැ ජලීය ද්‍රාවණේ ඉන්නවා ඒ කියන්නේ ජලීය තුල දිය වෙලා ඒ ද්‍රාවණයක් තුල දිය වෙලා ඉන්න පුළුවන් මෙයා ද්‍රාව්‍යයයි නමුත් දන එක කොප දන එක ජලීය ද්‍රාවණයේ ඉන්න බෑ ඒක යට අවක්ෂේප වෙනවා මේක අවක්ෂේපයක් මතක තියාගන්න ඒතර වම් පැත වැරදි දකුණු පැති කියනවා කොප දන එක ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 3D10 4S බිඳුවල කොප ඉන්න තැන බලන්න අග්ගල ආවර්තුගි කොප කොහෙද ඉන්නේ ආවර්තුගි බලන්න කොප ඉන්නේ 3D9 3D9 එළියෙන් 4S2 ඉන්නවා ඕනම D ගුණය මූල ද්‍රව්‍යයක එළියෙන් 4S2 ඉන්නවා නමුත් අපි පැහැදිලිවම දන්නවා 3D9 කියලා වින්‍යාසයක් තියෙන්න බෑ. ඒක ස්ථයි නෑ. මෙතනින් එකක් අරගෙන 4S වලින් එකක් අරගෙන 3D10 කරගන්නවා. ඒතර එළියෙන් 4S1. මේක තමයි කොපවල වින්‍යාසය. මං කියන්නේ අග්‍රස්ත වින්‍යාසය. හරි. දැන් කොප ධන එක වෙද්දි මොකද වෙන්නේ? ළමයි කොප ධන එක වෙද්දි මොකද වෙන්නේ? මේ එළියම ඉන්න ඉලෙක්ට්‍රෝන ඉවත් වෙලා 3D10 ඉතුරු වෙනවා. ඒතර 4S බිඳුව. බිඳුව කියලා ලියන්න ඕනේ නැහැ නිකන්. මම ලියලා තිබුවා. හරි. දැනට හරි. කෝප දාන එකේ වින්‍යාසය දීලා තිනවා මෙහෙමයි කියලා. දාන දෙකේ වින්‍යාසය මොකද්ද එතකොට? එකක් දීලා තිනවා. මොකද්ද? මෙතන බලන්න. මේ කෝප දන දෙක කියන්නේ ඉලෙක්ට්‍රෝන දෙකක් ඉවත් වෙනවා දෙකක් ඉවත් වෙනවා කොහොමද දෙකක් ඉවත් කරන්නේ මෙතනින් එකක් ඉවත් කළා මෙතනින් තව එකක් ඉවත් කරනවා ඉතින් ඉතින් 3D9 4S බිංදුව දෙකක් ඉවත් වෙන හැබැයි මෙතන එකක් ඉවත් වුණා මෙතනමුත් එකක් ඉවත් වෙනවා 3D9 දකුණු පැත්ත හරිය පිළිතුරු 4 प्रश्न कर මොකද කියන ළමයින් වම් පැත්ත කියන මෙන්න මෙහෙම ප්‍රකාශනය හොඳට වහ ගන්න වම් පැත්ත කියනවා D ගොනුවේ මුල් ද්‍රව්‍යයක් අන්තර්ගත සංයෝගවල
ජලීය රාවණ සෑම විටම වර්ණවත්ලු වැරදි ඩීගොණුවේ කැටයන් ඉන්න පළියට සෑම විටම වර්ණවත් මේ කොප දාන එක වර්ණවත් සිං දාන දෙක වර්ණවත් ස්කැන්ඩියම් 3 ප්ලස් ටයිටේනියම් 4 ප්ලස් වර්ණවත් කැඩ්මියම් 2 ප්ලස් නෑ සිල්ව දාන එක වර්ණවත් නෑ ඇයි මෙයාලට වියුක්ම ඩී ඉලෙක්ට්‍රෝන නෑ වියුක්ම ඩී ඉලෙක්ට්‍රෝන නෑ එතකොට ඩී ගුණුවේ කැටයන වර්ණවත් වෙන්නේ කොහොමද වියුක්ම ඩී ඉලෙක්ට්‍රෝන ඉන්න කැටයනයක් වෙන්න ඕනේ වර්ණයක් ලබා දෙන්න මොන කැටයනද වියුක්ම ඩී ඉලෙක්ට්‍රෝන ඉන්න කැටයන මෙයාලට වියුක්ම ඩී ඉලෙක්ට්‍රෝන නෑ ඒ නිසා වර්ණයක් නෑ प्रश्न बेलुम विभाग सूदान वेडी प्रबल मत त्यागन විභාගයේ හොඳ හොඳ රෑන්ක් දාන මහාලුක ආයාසයක් දරලා කටියරි කටපාඩම් කරුලමයි නෙවෙයි පුළුවන් තරම් තියරි තියෙන්න ඕන ඔළුවේ තියරි තියාගෙන ප්‍රශ්න වලට හුරු වෙච්ච ළමයි මේක වේගයක් තියෙන්න ඕනේ තරගයක් තියෙන කාලයක් එක්ක එතනදී තමන් ලකුණු අඩු වීම වැඩි වීම රඳාපවතින්නේ අල්ලපු මේසින්න යාළුවාට පුළුවන් ද නැද්ද කියන එක මත නෙවෙයි කොපි කරන එකක් නම් ඉතින් ගොඩේයි ඉතින් යාළුවාට යාළුවා හොඳයි නෝ මං කියන්නේ එහෙම කන් නෙවෙයි කියන්නේ ඔයාගේ පන්ති කාමරේ ඉන්න අනිත් යාළුවා නෙවෙයි ඔයාට තරංගයක් තියෙනවා පැහැදිලිව දැන් ගන්න අපේ තරංග කරුවා හඳුනා ගන්න අපර ඕනේ දිනන්න අපේ සතුරා තරංග කරුවා අපර තියෙන ප්‍රධාන අභියෝගය කවුද කාලය අල්ඩොක් මේසේ ඉගෙන ගන්න යාළුවා නෙවෙයි කාලයත් එක තරංගේ තියෙන්නේ කාලයත් එක තරංගේ පැත්තක තියලා යාළුවා එක තරංග කරන්න ගොඩක් අය පෙරදුනා गोडक पंक्ति अड़ पंक्ति प्रमाण की विराई गोडक सांप्रदायिक पंक्ति गुरुवर्या लमाई प्रधान प्रमुख ගුරුවරයා ඉන්න උදව් කරන්න. ගුරුවරයා හොඳ මිත්‍රයෙක් ළමයාගේ උදව් කරන කෙනෙක් ගුරුවරයා ළමයාට. දේමාපියොත් උදව් කරන ගුරුවරයාත් උදව් කරන පොතපත උදව් කරනවා. තමන් වාහනේ බස් එකගෙන යන්නේ බස් එකේ ඩ්‍රයිවර් තමන්ට උදව් කරන තමන් ගිහිල්ලා දානවා එතනනේ. හැම කෙනා. හැමෝගේම උදව් ඇතු දරුවා තමයි වැඩේ ප්ලෑන් කරලා ගොඩ යන්නේ. ඒතර මේ කියන කතාව වුණත් ඇහෙන්නේ පන්ති කිහිපයක විතරයි. ඒ පන්ති කිහිපෙත් හැමෝම අහන්නේ නැහැ. ළමයි සීයක් ගත්තොත් මේ කතාව අහන්න කී දෙනාද? උන් අනිත් උන්ට ඉරිෂා කර කර ඉන්නවා. එහෙම පාපුදා. කෙනෙක්ට උදව් කරොත් ඒක තමයි උළුවට එන්නේ ඩක් ගන්න. මේ රටම කාලා කන්න විලන තියෙන්නේ. රටට හේන ගහිලාන තියෙන්නේ. හැමෝම තමන් දිනන්න පාඩම් කරන්නේ තමන් දිනන්න ඉස්කෝලේ යන තමන් දිනන්න. යාළුවා පරද්දන්න පොඩි කාලේ ඉඳන්ම ලෑස්ති කරන්න. අම්මා ඇඳුම අඳලා ඉස්කෝලේ යන පහවසරදී බෑග් එක කරට දාලා පිටට තට්ටු දාලා කියන්න අද පන්ති පළවෙනි අරකව පහු කරන්න ඕනේ. එහෙම හදන පහවසර එක 10 11 13 අවුරුද්ද වෙලා කැම්පස් ගිහිල්ලා ඩිග්‍රී කරගෙන ජොබ් එකක් කරාට පස්සේ ඌ කරන්නේ මොකද්ද බා? වැඩ කරන තැන ඉන්න අනිත් උන් කපාගෙන කපාගෙන ඉස්සරහට යන එක මොකද්ද මේ රට? පරිසරයට හෙන ගහුවක් කමන්නේ. ගස් කොළන් කපපන්. ගංගවල් හිඳියන් ප්‍රශ්නයක් නැහැ ඌට.
රටට හෙන ගෙහුණා ඌට කමන්නේ මට නම් බම් මේ පොලිතිමුණු රෝඩයක් ඔය පාරයි දිනන දකින්න දැක්කම ඉන්න බෑ බං කොහොම හරි කාර් එක හරි දාන් එල ගිල්ල රස්මින රෝග පිට පුච්චන්න හරි මේ කියන්නේ සමහර උඹලා දැක ඇති DL ලක් ළඟට ගියාම සමහර දෙන් ඔය ගඟක් අගින් දෙම නාන්න ගියාම බියර් බෝතයි සමහරුන් බෝතල් කුඩු කරලා ගඟට දාන මොන අපරාධයද කොහෙද වැරදුනේ වැරදුනේ එක තමයි අධ්‍යාපන ක්‍රමය ගුරුවරයාට ළමයාට ඔය පිළිබඳ කතා කරන්නවත් වෙලාවක් නැහැ පාසල් විසින නිර්දේශය දුන්න පාසලේ ඒ තරම් වැඩ ඉස්සර තිබුණ ගුරුවරයා තිබුණ නිදහස දැන් ගුරුවරයා නැහැ පාසලේ ඉස්සර ගුරුවරයා කතා කරා පරිසරය ගැන අපිත් එක්ක අපිවත් එකතු කරගෙන හැම ඉස්කෝලේ දැනටත් තියෙනවද නේද පාසලේ තියෙන මොන හරි වගාවක් කරන්න තැන් තියෙන පරිසරයේ විඳින්න දැනක් තියෙනවා රටට කෙරෙවෙනවා පුතා මේ යන විදිහට ගියොත් මුන් එක එක්ක පරිසර ආදරේ නැහැ නේ උඹ ආදරේද උඹ පොඩි කාල කල්පනා කර බලපන් ඉස්කෝලේ යන වෑන් එක හැරි මොකේ හරි කමන්නේ තමන් කන ටොපිකොලේ වෑනෙන් එලිට දාපු කාල කන්නේ නැද්ද මෙතන බලන්න මේ පොඩි උන් මේ පොඩි මේ දෙක වසර තුන වසර හතර පහ පහ අට අට නව 10 11 වසර 13 පොඩි උන් පරිසර කොච්චර විනාශ කරනවද එහෙනම් ලොකු උන් කොහොම වෙයිද මුන් ලොකු නම් කොහොම වෙයිද යකෝ තමන් කන කඩලකට නැත්තම් ඒ ටීබීඩි පැකට් බිස්කට් පැකට් එක වෑන් එකේ දොර ඇරලා කාර් එකේ දොර ඇරලා බස් එකේ දොර ඇරලා එළියට විසි කරන කාල කන්නියෙක් නම් මේ පාසල් තුලත් ඉන්නේ මොකද්ද බං වෙන්නේ තමන්ගේ බස් ටිකට් එක කවදද සාක්කු දාගෙන ඇවිල්ලා ගෙදර ඩස්බින් එකට හරි පාසලේ ඩස්බින් එකට දෙන්නේ. ඕක පාරේ විසිකරපු කොච්චර කාලකණේ අපතේ ඇද්ද? ඉන්නවා. ඉතින් උන් ඉතින් පාල කියලා බැලුවේ වැඩක් නෑ මේ රටේ. පාල කැතියේදී මේ වගේ කාලකණේ 70ක් නිසා නේ පුතා. මොකද යන ඔහොම හැදෙන පාසල් ශිෂ්‍ය දවසක මේ රටට ආදරය කරයිද? ඕක පරිසර මාත්‍යංශී ජොබ් එකක් ගත්තා කියමු. ඒත් පරිසර ආදරය කරයිද? ඒත් නෑ. ඒත් නෑ. ඒත් කරන්නේ ගේ කම්පැනි කාර්යොත් එකේ දාලා මොන හරි දේවල් වලට ඇග්‍රීමන්ට් සයින් කර කර ස්කූටි හොයන එක විතරයි. මේ රට නන්නත්තරණ හේතුව පාලකයර වඩා පුතා මේ හැදෙන මේ ළමයාගේ සිට හැදෙන්නේ මං දෙඩි ආත්මාර්ථකාමී විදියට. පව්. මේ රට එපා වෙන්න උන අන්න ওই නිසා. ඒ රට මේ රට වැඩක් නැහැ කියලා කවුරු චෝදනා කරන ඔන්න ඕකට චෝදනා කරන. ඔතනින් හැදෙන්නේ. ඒක ඔතනින් හැදෙන්නේ. පාසල් සිසුන්ගේ ළමයි 100ක් ගත්තොත් 160කට වඩා ඉන්නේ තන්නේ කර පරිසරයට කිසිම ආදරයක් නැති විනාශකාරියු. හැදෙන්න ඕනි තැනදී හැදෙන්නේ නැත්නම් ලොකු නම හැදෙයිද? මොකද්ද මම කතා කරලා හිටියේ? 2157. හරි. ඒතර වම් පැත්තේ කියලා තියෙනවා D ගණුවේ තියෙන හැම කැටයනයක්ම වර්ණවත් සංයෝග හදනවලු නෑ. හැමෝම හදන්නේ නෑ. හදනවනේ හදන්නේ කවුද? වියුක්ම D ඉලෙක්ට්‍රෝන තියෙන කැටයන විතරයි. දකුණු පැත්ත මොකද කියන්නේ? දකුණු පැත්ත මොකද කියන්නේ? D ගණුවේ මුල් ද්‍රව්‍ය වලින් සෑදෙන අයනවල D ගණුවේ මුල් ද්‍රව්‍ය වලින් හදන අයනවල සෑම විටම අසම්පූර්ණ ලෙස පිරුණු D මට්ටම් තියනවලු. ඒ කියන්නේ වියුක්ම D අසම්පූර්ණව පිරුණු D වැරදි. D ගණුවේ හදන හැම සංකීර්ණයකම අසම්පූර්ණව පිරුණු ඩීකාක්සික ඉන්නවද? නෑ. මෙයාලා ගිහිම වෙන්නේ නෑ. මෙයාලා ගිහිම වෙන්නේ නෑ. එහෙම නෙවෙයි තිබුණා මෙයාලත් වර්ණවත් වෙන්න දෙපයි. අසම්පූර්ණ ඩීම නැත්නම් වියුක්ම ඩී නෑ හැමෝගෙම නෑ. මෙයාලගේ නෑ. මේක වැරදි පුතා. උත්තරේ පහ. මෙතන කියන්නේ තියනවා කියලා. තේරුණාද? අඥාන්තව පුදා ඉස්සරහ. බාණපුතේ අපි යනවා 2012 ප්‍රශ්නෙට 2012 ප්‍රශ්නය ට්‍රයි එකක් දාලා බලන්න මම කියලා දෙන්නම් ඉක්මන් කරන් ට්‍රයි කරන්
ළමයි මෙතන කියන්නේ ABC කියන්නේ ABC කියලා කැටයර තුනක් ඉන්නවා මේ කැටයන තුන ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් සමග ඒ කියන්නේ ජලීය ඇමෝනියා සමග අවක්ෂේප ලබා දෙනවලු හැබැයි වැඩිපුර ඇමෝනියා වලදී වෙනවලු සාමාන්‍යයෙන් අපි වැඩිපුර ඇමෝනියා වල දියවන ඒවා කතා කළේ D ගුණුවී ඔය 3D පේලියේ කැටයන ගැන අපි කතා කරන්නේ මෙතනදී 3D ගුණුවී කැටයන වලනේ Fe වලට අකුණු පැත්තේ දැන් මෙතන අපි හිතමුකෝ ක්‍රෝමියම් 3+ Fe 3+ ඔය සෝරි මැංගනීස් 2+ ඔය විදිහට ඉන්නවනේ Mn 2+ Fe 2+ ඔය 3+ ඔයම ඉන්නවනේ මෙන්න මීට දකුණු පැත්තේ තමයි अमोनिया वाले दिए होने वैडीपुर अमोनिया वाले दिए होने खाओ दाखुन बैठी थी एफ ई वाले पास से कोबाल्ट 2+ एटिया इधर पास से निकल 2+ एटिया कॉपर 2+ एटिया सिंग 2+ एटिया मेरा दिए होना वैडीपुर अमोनिया वाले दिए होना मैं आला दिए होने नहीं है द मैं आ विशेष अवस्था वाले दिए अमोनिया संकीर्ण हादर ना नमूत वैडीपुर अमोनिया वाले दिए होना के लिए का ताकरे ने पैदल डी हाथ मतक मट मतक डी हाथ डी अट डी नवय डी दिन विन्यास तीन कटाइन मिन्न मे कटाइन पमन अमोनिया संकीर्ण हदल दीय मिन्न मे विन्यास तीन कटाइन अमोनिया संकीर्ण हदल दीय एह मकने कौद उत्तर එක වැරදි ක්‍රෝමියම් 3+ ඉන්නවනේ. දෙක වැරදි ඇලුමිනියම් 3+ ඉන්නවනේ. මෙයා D ගුණ නෙවෙයිනේ මෙයා P ගුණනේ. P ගුණුමේ අය කොහොමද පුතා ඇමෝනියාත් එක්ක සංකීර්ණ හැදුවේ? P ගුණුමේ අය ඇමෝනියා එක්ක සංකීර්ණ හදන්නේ. එක වැරදි. හතරේ 100 3+ ඉන්නවා. පහෙත් ඇලුමිනියම් 3+ ඉන්නවා. වැරදි එනම් පිළිතුර තුන පිළිතුරේ තුනේ ඉන්නවා සිං 2+ කොපර් 2+ නිකල් 2+ මේ සිං 2+ කොපර් 2+ නිකල් 2+ ඉන්නවා එයාලා දිය වෙනවා හරිම සරල ප්‍රශ්නයක් පිළිතුර තුන ඔයාලා මේ ප්‍රශ්න කරලා නම් තිබුණේ මේ දේවල් නැවත ආවර්ජණය වෙනවා මෙතනදී. ඔයාලා මේ ප්‍රශ්න කරලා නම් තිබුණේ ඉක් කරපු දේවල් නැවත මතක් වෙනවා මෙතනදී. කරපු නැති ළමයෙක් නම් අනේ මම කරේ නෑනේ මම මොන තරම් කාලකන්ණියෙක්ද? වැඩ කරන දරුව කොච්චර ඇද්ද? මම මොනාද මේ කරන්න කියලා හැඟීමක් හරියි. प्रश्न साकच्चावक करद्दी इक्मनिम अदा अवश्य देवल लियागन पुरुदुविन्न वया लियनेकं इन्निने हैं मेक तियरी पांतियाक नुवे मेक प्रश्न साकच्चा करन पांतिया वया दावसक विश्विद्यालयट गियाहम नेत्तं असरने वेनवा लेक्चर्स ला देन हैरी लियन्न गियाम बिदि बिदि गल मेहेन लियाद मेहेन मकनवा वया वैद्यवरे उनाम लिडा एविल कैग गा वेदना में तमंग इतिन वेग रोग लक्षण दिदि बिदि गल किया गनेद्दि एवा टग्गल ग्रहणे करगन्न बेरी वेई इंजीनियरी खरी कौर ओनम रजे आयत ओनम उपाधिधारी कुनाम आयत दीन गेरलुकारी देवल हनुनागण विश्लेषण बेरीवे वेगवत् तमंग बेड वेगवत् कमेली कमर हेम दिखाई पना है हेमिंडप तीरी पोड कटपाणी मठ मी अति हेमिंडप हरि उदासीन जीवित गत करता तमंग वेगवत् दिदास देखे विशिन वेकल दिन देदास देखे विषय नवे प्रश्न कल दे मकर
मेतन जी मेन मेम कथा वक् अपट संकीर्ण संयोगी अब दीरती मुख संकीर्ण संयोगी कोबोल्ट एमोनिया पहाई सील अभी मे संकीर्ण अभी मीट खाली मुत् अभी विसीम निर्माण कला मत कद मे सूत्र अभी विसी निर्माण कला अपड़ कीनो मी निवृद्धि प्रकाशे मुखादी किल हनो निवृद्धि मे मे सूत्रे दायक बंधन सह सहसंबंधन पमन वेरदी मिथन दायकत्नो सहसंजत्नो अयनिकत्नो अभी लिगन खांड कोबोल्ट टू प्लस अयन गो ये आट मिहम दील लिगन खांड हिन्नो सीएल दिख कु तीनो एमोनिया हतर कु सॉरी एमोनिया पहा किन्न सीएल का किन्न एक हरे मैं एमोनिया अणुवक विश्लेषण कर बेलू मैं एमोनिया अणुवक खेद लती साहसंज बंधन वाली मेवा साहसंज बंधन ये वगे मिथन आयनिक बंधन आती है ना मिथन दाना मिथन ऋण आयनिक मैं कोटुवार हान मैं दाना सीएल की ऋण मे दिदन अदर तीन आईनिक बंधन और तुनम तीन दायक तीनों सहसंज तीनों आयनिक तीनों और तुनम तीन पह देखा मुका दिखा यही आईयूपी आईयूपीएससी नामकरण यही आईयूपीएससी नामकरण पेंट एमीन क्लोराइडो कोबोल्ट देख क्लोराइड कोबोल्ट देख कोबोल्ट टू नद कोबोल्ट देख दे कोबोल्ट टू नद मित्र बाण पुता मैं आप ऑक्सीकरण आंक कोबोल्ट और दान ने एक्स के लगाना अमोनिया वाले बिंदु आई क्लोरीन मित्र एक के नहीं निरीने एक आई समस्त आरोप नहीं किए समस्त आरोप नहीं किए क्लोरीन देने की ना क्या ने रीना देखा की ना मित्र ना ये ना मित्र ना दाना देखा क्यों नॉन रीना देखा ही दाना देखा ने सेप्टिन सीएल रीने के वो देने क्या रीना देखा ही ये ना कोटुवारा हाँ ना मित्र दाना देखा की नॉन मेरे दाना देखा समान करान एक्स ऋण एक सामान है दाना देखा ये ना एक्स की है दाना तू नहीं कोबोल्ट लोग करना कि दाना तू नहीं दम एक बार दी नामकरण लिया दी पुता वारहना के तो ले दाना तू ना के लेने उन्होंने कोबोल्ट मिधर क्या दाना देख के ले एक बार दी तू ना हरी नहीं दायक बंधन सहसंज बंधन आयनिक बंधन सियाल मिन्नालू एक तो मैं काली मुत्की हुई मैं खता वहारी हुता उत्तरी तू ना आप इंगाने साथ दिखा दायक बंधन आयनिक बंधन सहसंज बंधन मैं तूने मिन्ना पहले हाथरे वैरिडिया जी के बाद याग यूपीएस नामक ने दिया दिनों पेंटामीन क्लोराइड और कोबोल्ट तून डाइक्लोराइड उते डाइक्लोराइड तो लिया ना बे में तो ना संकीर नाइने ये टेलिंग रीनाइने किया किरिया तूता डाइ ट्राई ये वाइन ने और डाइ ट्राई टेट ट्राई ने बोता लिखना कांड विधि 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 रिजो दी तराई डाइ ट्राई और ये ఐనిక సంయోగి ఇది ఐనియాక్ విదరి ఇది ఎలియం ఇది మిదన డైక్ దాన్ని నికామ క్లోరైడ్ కి ఇతరై దాన్ని తునా కిడియా క్లోరైడ్ ఇతరై దాన్ని తీర్నో డైట్రై దాన్ని ఇక వెర్ది పహమ కొద్ది
සිල්ල නයිට්‍රේට් සමග අවක්ෂේප දෙන්නේ නැහැ. වැරදි පුතා දෙනවා. මෙතන Cl- ඉන්නවනේ. Cl- ඉන්න නිසා මේක අයනික ප්‍රභේදයක්. මම මේ කියන්නේ ඇතුළේ ඉන්න Cl- නෙමෙයි පුතා. එළියේ ඉන්න Cl- අයනිකයි. ඒ නිසා යාට පුළුවන් Ag+ එක එකතු වෙලා AgCl හදන්න. මේක සුදු අවක්ෂේපයක්. අයනික Cl- ඉන්න විතරයි සොක් අයනික Cl- ඉන්න නිසා විතරයි ඔක උනේ. පැල්. හොඳයි. මට දැන් ඔයාලා කරලා දෙන්න 2241 කියන ප්‍රශ්නේ 2241 කියන ප්‍රශ්නේ කරලා දෙන්න 2241 කියන ප්‍රශ්නේ කරලා දෙන්න කාණ්ඩයට අයත් සියලුම සමාජිකයන්ට ආසන්න වශයෙන් එකම වර්ණයක් තියෙන්නේ මොකේද කියලා අහන්නේ ඉදිරි පුතා පිළිතුරු හතරක් දීලා තියෙනවා ඒ කියන්නේ පිළිතුරේට දීලා තියෙන කාණ්ඩ සෙට් එකයි ඔය ඉදිරිය අධ්‍යයනය කරලා බලන්න දැන් ඒ කියන්නේ පිළිතුරේ බලන්න අපි දන්නවා කැඩ්මියම් සල්ෆයිඩ් කියන කහ පාටයි නේද कैडमियम सल्फाइड कहा पाट आई कांडावक्षेपण मतकनी सल्फाइड देवन कांडावक्षेपण देवन कांडावक्षेपण सिलोइडाइड कहा पाट आई इलाकट दी रहती पोटैशियम क्रोमेट क्रोमेट की गोहमत कहा नहीं मे सेट्टे का कहा मे तुंधना में कहा पाट आई तुरे एवल खांडे सीलुम काटिए सीलुम आए कहा पाट आई बी बलन कोबोल्ट एमिन संकीर्ण निकल एमिन संकीर्ण कोबोल्ट क्लोराइड संकीर्ण
පුතේ කොබෝල්ට් ඇමින් සංකීර්ණය නම් කහ දුඹුරු පාටයි නිකල් ඇමින් සංකීර්ණය නම් නිල් පාටයි කොබෝල්ට් ක්ලෝරයිඩ් සංකීර්ණය ලියලා තියෙන වැරදි මේක ප්‍රින්ටින් මිස්ටේක් එකක් තියෙනවා පොඩ්ඩක් බලන්න ඕනි මේ මාස්ටර් ගයිඩ් එකේ තියෙන ප්‍රශ්නයත් එක්ක පොඩ්ඩක් බලන්න ඕනි තමයි මෙතන මේ මාස්ටර් ගයිඩ් එකේ තියෙන කොබෝල්ට් ක්ලෝරයිඩ් 4යි කියන මෙතන තියෙනවා. ඉතින් බී තරදී. දැන් අපි දන්නවා කොබෝල්ට් ඇමීන් සංකීර්ණය මේක කහදුඹුරුනේ. නැත්නම් කහ නැත්නම් කහදුඹුරු. කහදුඹුරු. නිකල් ඇමීන් සංකීර්ණය මොන පාටද? මේක නිල් පාටයි. කොබෝල්ට් ක්ලෝරයිඩ් සංකීර්ණයත් නිල් පාටයි. මේ දෙනම නිල් මේක කහ නැත්නම් කහ දුඹුරු. එතස මේක වැරදි. දැන් කොපර් සල්ෆයිඩ් නිකල් සල්ෆයිඩ් කළු පාටයි නේද? කොපර් සල්ෆයිඩ් නිකල් සල්ෆයිඩ් කළු. නමුත් සින්ක් සල්ෆයිඩ් සුදුනි. සේක වැරදි ගන්නත් බෑ. ඩී මොකද කියන්නේ? කොපර් ක්ලෝරයිඩ් නිකල් ක්ලෝරයිඩ් මැංගනීස් ක්ලෝරයිඩ්. කොපර් ක්ලෝරයිඩ් කොහොමත් නිකන් මෙතන කොපර් සංකීර්ණ නෙවෙයි තියෙන පුතේ කොපර් ධන දෙක. කොපර් ධන දෙක. නේද? කොපර් ධන දෙක පුතා. එතකොට මේක Cl කියන්නේ රිනයින. කොපර් ධන දෙක අපි දන්නවා ලා නිල් පහට නැත්නම් නිල්. නිකල් ධන දෙක කොළ. මැංගනීස් ධන දෙක ලා රෝස. देखने के लिए बिना स्वार्थ ना सी एल माइनस के नहीं तन देंडे पा मेरा तैर दी तेरा पीले तुरे इन्ने पाहा पीले तुरे इन्ने पाहा पैदल हर दल माइन हर लोग मट दें वाले कर लें दिदास तुनि हाय दिदास तुनि हाय प्रश्न उतन पुता दें रवांक अभी पोड़ी पोड़ी मतगतिया के पोड़ी प्रस्तार के उदुना इतने दिवंग कथा कला मैंगनीसल असामान्य अडवी मक्यन वाक्य नहीं मैंगनीसल रवांक अडवी मक्यन वाक्य हेतु यागे तुनडी पहा विन्यास इन एलिए हतरे सेक सो हतरे देख मेक सलका निस्थाई विन्यास अक्ट मुद डी उपशक्ति मट मार्दवास एम पीरल नहीं इतने स्थाई इन सा लोहक बंधन हदी डी इलेक्ट्रोन वल सहभागी अडू मेतन स्थाई विन्यास पीटकर नमारूकने इलेक्ट्रोन वलाव हदन डी इलेक्ट्रोन वल सहभागी अडुई मैं द्रवांक अडवी मिलाती अभियोग सिंकल दिल लुकूटम दिंकल यागिंटी तुनडी दहाय हतर देख मे दीप हट बड़ा डी दहाय गोड़ा किस्ताई एन सा इलेक्ट्रोन वाला वह दन मे आगे इलेक्ट्रोन सहभागी गोड़ा काड़ू मे आगे रवांगी गोड़ा गोड़ा काड़ूना को हमारी पुता मित्र तीन उत्तर वेली मट गांड ने मैंगनीस पीरुद्र किए देते गोटर पीरुद्र हाथर मैंने मैं वाक्य दूना मत अक्वेन होने वाला मेतन सिंक हिटिया मेतन मैंगनीज हिटिया मेतन स्कैंडियम सीट
ස්කැන්ඩියම් ටයිටේනියම් වැනේඩියම් ක්‍රෝමියම් ඔය කතන්දර ටික ඔහොම හිටියා මේ වැනේඩියම් තමයි උඩම තැන වගේ හිටියේ නේද ඊට පස්සේ ක්‍රෝමියම් මෙතන හිටියා ඔය විදිහ හිටියා ඊට සායි මෙතන Fe හිටියා ඔන්නෝම ප්‍රශ්තරයක් වෙන්නේ නැති මම වලට ටෙර්මොනි හරි එතකොට මේ සෙට් එකට වඩා මැංගනීස් වල ගොඩක් අඩු වීමක් වෙලා තියෙනවා මෙතන හරලමයි අපි අන්තව ඉස්සරහට මටවල කරලා දෙන්න 2003 14 ප්‍රශ්නය 2003 14 ප්‍රශ්නය කරලා දෙන්න ට්‍රයි කරන පුතා ඉක්මන් කරන්න මොකද කියන ළමයි මෙතන කියන මෙන්න මෙහෙම කතාවක් අපිට කියනවා ජලය සාම්පලයක් ලෝහයක අයන වලින් අපවිත්‍ර වී ඇත කියන ලෝහ දන අයනයක් ඉන්නවා ජල සාම්පලයට දානවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මම ලා කොළපාට අවක්ෂේපයක් ජෙලටිනීමේ අවක්ෂේපයක් ලැබෙනවා ජලීය ද්‍රාවණේ ඉන්නවා ලෝහ දන අයනයක් ලෝහ දන අයනයක් ඉන්නවා. ඒකට ඇමෝනියා දාද්දි මොකද වෙන්නේ? අවක්ෂේපයක් ඇති වෙනවා කොළපාට. ලා කොළපාට. මේ අවක්ෂේපයට ඇමෝනියා එකතු කළ විට සෝරි මුලින්ම දාන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා. කොළපාට අවක්ෂේපයක් ඇති වෙනවා. මෙයාට ඇමෝනියා එකතු කළාම මේ කොළපාට අවක්ෂේපයට ඇමෝනියා එකතු කළාම एक नील पाट वेनवलु एक नील पाट वेनवलु नील पाट द्रावण या बॉड पाते नवलु इतने में अपट दें उगन्न पुदेवल ने वत अध्यने कर पुदारु एक नां डी गुणु इगन गत्त दारु एक नां मेतने दे मुत्तर या हुला इवराई कैटायने एकड़ सोडियम हाइड्रोक्साइड हरी अमोनिया हरी कमन्ने बस में अद्दा अद्दी मुलिन कोलपाट अवक्षेपया कैति वेनवा नां ඒ කොළව පාට අවක්ෂේපයේ ඇමෝනියා වල දිය වෙලා නිල් පාට ද්‍රාවණයක් දෙනවා නම් ඕක නිකල් 2 ප්ලස් මතකණියකට බස්ම දැම්මම මොකද වෙන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නැත්නම් ඇමෝනියා දැම්මම මොකද වෙන්නේ නිකල් වල හයිඩ්‍රොක්සයිඩ් ලැබුණා මේ කොළ පාටයි ඒකට වැඩිපුර ඇමෝනියා දැම්මම මොකද වුනේ මෙයා දිය වෙලා अमोनिया हयाकिन संकीर्ण खेदुआ मेक नील फाटाई मेक नील फाटाई पैर इरा मट इतने की यवन तीन उत्तरे विराई पास कमे आम्लिक जल तुलाट एस्टू सुबुण कला वक्षेपी दुनिया अभी दी आठ
ආම්ලික මාධ්‍ය දිස්ට්‍රිස් දෙන්නම අවක්ෂේප නැහැ. නමුත් අවශ්‍ය නම් බාස්මික මාධ්‍ය S2S දෙන්නොත් නිකල් සල්ෆයිඩ් අවක්ෂේප වෙනවා කළු පාට. බාස්මික මාධ්‍ය දෙන්නොත් මතකනේ හතරවන කාණ්ඩ අවක්ෂේපනේ. ඒක මතක් වෙන්න ඕනේ. ඒක මතක් වෙන්න ඕනේ. ඉතින් පුතේ උත්තරය නිකල්. උත්තරය එක. පිළිතුර එක. ලියාගන්න ඉක්මන් කරමු. පිළිතුර එක. දන්නව තමයි සමහර විට ඔයා. දන්න උනන කමන්නේ ලියන්න. ඒක තමයි වැදගත් දේ. දන්න උනන කමන්නේ ලියන්න. පැරිල්ල. දැන් ඔයාට පුතා YouTube එකේ නැත්නම් දැන් මේ දවස්වල TV වල යන ඇඩ් වල හරි ඔයාට බලා ගන්න පුළුවන් මාර කතන්දරනේ කියන්නේ ගුරු ගුරු. නේද? වැඩියෙන්ම වැඩ කරන පන්තිය කියලා දානවා. केक क्रम अपट मार इकने मेक एड लोक ट्यूशन के पुता तर एड लोक वेडिमे सामार्थ वेडिम लमा पंती दिवीनी प्रतिमे अवरुदू गाणी से बीह कला दिष्टि के प्रतिमे अवरुदू गाणी से बीह कला ते अभी एडेक यान दीट वड़ा एडेक वड़ा अभी विधि नोनी मेक दें विधल तीन दी इनोगी ईगन कत्ता एटिक अद्दीने कला गिदरदी अद्दीने कला दें प्रश्न साकच्चा करण मेकनी वेडपिदी वर की अन्नी मेक तमा वी तो वेडपिदी वर तीर अंदर गुनाट मेक तुल इन दरुअ तम तेरे मेक तमा वेडपिदी वर की मिगता वीयुत्ते पाड़ना पास इतदाल प्रश्न साकाचाकर नेतना पास्यकाल प्रश्न साकाचाकने मुलिन थियरी रंगील पास प्रश्न साकाचाकर किसी वेडकने थियरी आई मतने लम मट वे कर लिन्न दिदास तुनि हि सेख दिदास तुनि हि सेख प्रश्न कल दिन ट्राई कर निक मकर
මෙතන කියනවා මේ සින් කොබෝල්ට් නිකල් මෙන්න මේ මූල ද්‍රව්‍ය සින් කොබෝල්ට් නිකල් මෙන්න මේ මූල ද්‍රව්‍ය තුනටම යෙදිය හැක්කේ පහ සඳහන් කුමන ප්‍රකාශනද මේ තුනටම අදාළ වෙන ප්‍රකාශන ඒ මොකද කියන්නේ ඒවා සියල්ලම ආන්තරික වැරදි පුතා සින් කියන්නේ ආන්තරික නෑ ආන්තරික නැත මෙයාල ආන්තරිකයි ආන්තරික වෙන්න නම් වෙන්න ඕනේ සුදුසුකම් මොකද්ද ආන්තරික වෙන්න නම් මොකද වෙන්න ඕනේ ලෝහයට වියුක්ම d ඉලෙක්ට්‍රෝන ඉන්න ඕනේ හෝ ලෝහ අයනයට ලෝහ ධන අයනයට වියුක්ම d ඉලෙක්ට්‍රෝන තිබීම හෝ කියන්නේ දෙකේ එකක් එක්කෝ ලෝහයට වියුක්ම d ඉලෙක්ට්‍රෝන තියෙන්න ඕනේ නැත්නම් එයාගේ ධන අයනයට වියුක්ම d ඉලෙක්ට්‍රෝන තියෙන්න ඕනේ ඔය දෙකේ එකක් වෙන්න ඕනේ මෙතන ලෝහයටත් ලෝහය කියන්නේ සිග්නි එයා ඉන්නේ 3d 10 සිං 2 + 1ම ධන අයනය හදන එයා හදන එකම ධන අයනය සිං 2 + එයාට ඉන්නේ 3d 10 වියුක්ම d ඉලෙක්ට්‍රෝන නැහැ වියුක්ම d නැහැ එනි සමය ආන්තරිකයි කියන්නේ බෑ පුතා ආන්තරික වෙන්න නම් වියුක්ම d ඉන්න ඕනි එක්ක ලෝහයේ නැත්තම් ධන අයනය දෙකෙන් එකක් හරි ඉන්න ඕනි මෙතන දෙන්න කිව නැහැ පැහැදිලිද අන්නේ අවබෝධය අරගෙන යන්න බලන්න දුර පුතේ තියරිය මේද නැවත මේ කරන්නේ වෙනත් ක්‍රමයකට තියරිය වෙනත් ක්‍රමයකට යන්නේ අපිට ඊළඟට කියනවා ඒවයි අයන ජලීය ඇමෝනියා සමග සංකීර්ණ සාදයි. ඔව්. ඒක හරි. මේ හැමෝම ජලීය ඇමෝනියත් එක්ක සංකීර්ණ හදනවා. සින්ක් ඇමෝනියා හතරක් එක්ක සංකීර්ණයක් හදනවා. කොබෝල්ට් ඇමෝනියා හයක් එක්ක සංකීර්ණයක් හදනවා. නිකලුත් ඇමෝනියා හයක් එක්ක සංකීර්ණයක් හදනවා. මෙය අවර්ණයි. මෙය කහදුමුරු නැත්තම් කහ නැත්තම් කහදුමුරු. මෙය නිල් ඒ කතාව හරි ඒ කතාව හරි තේරුණාද පුතේ සී මොකද්ද කියන්නේ සී මොකද්ද කියන්නේ ඒ වායේ ඔක්සයිඩ් ඉතා වර්ණවත් වී යලග ඔක්සයිඩ් මෙහෙම එකක් තියෙනවා ඉතින් සින්කල් ඔක්සයිඩ් නම් පුතා වර්ණවත් ඉදිරිය ගන්න නැහැ मेल वर्णवत्म सुधुकी गंडी सामान्यता वर्णवत्न एक तुलट पुता सुधु आयत्ती एक मत की आगन डी जलय द्रावण बल वडात्म स्थायी आयने दी दनायने ओ दित्त दनायने एक कथा हरी सिंह खदन सिंह 2 प्लस कोबोल 2 प्लस निकल 2 प्लस दित्त दनायने तम मे हेमोगिम स्थायी बगिन एक हरी बी डी क्या उत्तरे पहा पितुर पहा पैद एक लिया गया मटोल कर लीन दिदास दाहतरे दाहत प्रश्न दिदास दाह सॉरी दिदास हतरे दिदास हतरे दाहत प्रश्न
ට්‍රයි කරන්න. හොඳයි මෙතන කියන මෙන්න මෙහෙම කතාවක් ප්‍රකාශන තුනක් දිලා තිනවා ආ ඈ ආ ආ ඈ කියලා මේ දේවල් තුනටම අදාළ කැටයිනේ තෝරන්න තියෙන්නේ සාන්ද්‍ර ඉස්සියල් සමග කහදුමුරු පාටක් දෙන්නේ කවුද කියලා අහන්න දැන් මෙතන පිළිතුරු ටික ලියන්න නම් 1 Cr3+ 2 Ni2+ 3 Co2+ हतर एफ थ्री प्लस पहा एम एन टू प्लस सांड एस सम कहा दुमर पाट आप देने कऊद पता कहा दुमर को हम कहा की लगा आप सामान्य दिया दे कहा की ये सेट का मकान ये सेट का मकान निकल गांड पुलवा कोपर गांड पुलवा एफ गांड पुलवा ये ठीक मैं कोलप है तो रूप कहा पाटा तीन मित्र ने एक गन्ने पा एक गन्ने पा इधर पास से सी सी एल फो ए सी सी एल फो आई टू समग्र सेलो बीट सी सी एल फो इस तरह दम पाठ करो ना वालो दें पुता मित्र ना आई माइनस नीन नी सी सी एल फो सा आई माइनस के आई के ना आई माइनस नी आई माइनस न आई टू बाबा टॉक्सी करने वाला थी ना तो तमाम मैं आई टू विषय तमाम सीसीएल फोर इस तरह दम पाठ करवाने आई माइनस ऑक्सीकरण है उनाम आई टू बाबत ओया आई टू मगिन पामन तमाम ही सीसीएल फोर इस तरह दम पाठ कराने पुत्र आमर क्या ने मैं आ ऑक्सीकरण है वेलाना कैटाइनी मुकुट बिन्नो कैटाइनी ऑक्सी हरने ये विंडो नहीं, कैटाइने हरने ये विंडो नहीं, ये ऑक्सी हरने वाले कैटाइन का उदिन्न में देना, में दे पल्ला, एफी थ्री प्लस गांडा पुलवा, या एफी टू प्लस बावड़ हरने वेनो, कोपर टू प्लस गांडा पुलवा, या कोपर प्लस बावड़ हरने वेना, वो ये देखा म तामस है काई, तो तामस है क्या तीनों एफी थ्री प्लस द कोपर टू प्लस द गीने कभी तामस है क्या गीने पहले ताम सके गए ऐ मुका गया आम्ल के एस टू एस जब वो भी था अवक्षेप या नो देने हाँ इतने अलग अन्न पुलवा दे मे देने ना अपना प्रश्न दिए नहीं एफ ई थ्री प्लस हुई कोपर टू प्लस हुई मे देने ना तो मैं आम्ल का मार दी दे एस टू एस दाना मुका दे बिन्नी आम्ल के मार दी एस टू एस दाना क्या ना देवना कांड अवक्षेप नहीं मतक नहीं देवन कांड आक्षेपनी मेदेन खाऊद खाऊद
දෙවන කාණ්ඩ අවක්ෂේපයේදී අවක්ෂේප වුණේ මේ දෙනගෙන් කවුද දෙවන කාණ්ඩ අවක්ෂේපයේදී අවක්ෂේපුණේ කවුද මෙයා කොපර් සල්ෆයිට් හදුව කළු පාට මෙයා අවක්ෂේපුණේ නැහැ Fe3+ මෙතනදී අවක්ෂේපුණේ මතක නැත්නම් දෙවන කාණ්ඩ අවක්ෂේපනේ බලන්න මෙතන කියන්නේ අවක්ෂේප වෙන්නේ නැහැ කියලා අවක්ෂේපයක් නොදෙන එන උත්තරී පුතා Fe3+ ඒ අවක්ෂේපයක් දෙන්නේ නැහැ පිළිතුරු 4 පැහැදිලිද ඒක ලියන්න दास हतरे दहाट की प्रश्न पीएच की वचने अपट इन पीएच की वचने अपट इन समुद्रितावीन पाड़ेदी पीएच की वचने इन समुद्रितावीन पाड़ेदी नमुदे ये प्रश्न मेतने अन्नवा दिदास हतरे दहाट की प्रश्न දෙදාස් හතරේ දහාට කියන ප්‍රශ්නේ මම ඔලට කරන්න දෙනවා මෙතනදී. ඔල මතක තියාගන්න මෙන්න මේක. pH අගය අඩු වෙනවා නම් H+ සාන්ද්‍රණය වැඩි වෙනවා කියන එක. pH අගය වැඩි වෙනවා නම් pH අගය වැඩි වෙනවා නම් H+ සාන්ද්‍රණය අඩු වෙනවා. ඔන්න ඕක මතක තියාගන්නකෝ. කරන්න බලන්න දැන්. අනිත් පෙතුරුද දෙ pH අඩු වෙනවා නම් H+ වැඩි වෙනවා H+ වැඩි වෙනවා කියන්නේ OH අඩු වෙනවා H+ අඩු වෙනවා කියන්නේ OH වැඩි වෙනවා මේක තේරෙන්නේ නැත්නම් ඉතින් අතහැරලා දාන්න කරන් try කරන්න ඉක්මන් කරන්න තා अंबर कोपर्सा एक्स कियन लोहवल मिश्रण एसील रावण दान एसील रावण दान कोपर्सा एक्स कियन लोह मिश्रण දැන් මම මොකද වෙන්නේ? P
pH අගේ කාලයත් එක වැඩි වෙනවලු pH එකේ වැඩි වෙනවා කියන්නේ H+ ආන්නේ අඩු වෙනවා මේ ලෝහය දැම්මම H+ ආන්නේ අඩු වෙනවලු ඒකෙන් තේරුම මොකද්ද X ලෝහය HCl සමග ප්‍රතික්‍රියා කරනවා එවිට HCl සාන්ද්‍රණය අඩු වෙනවා එහෙමනේ වෙන්නේ මේ දාන කියන මේ x කියන ලෝහය අපි දන්න පුතා කොපර් නෙවෙයි x කියන ලෝහය කොපර් ප්‍රතික්‍රියා කරන කොපර් ප්‍රතික්‍රියා කරනවා කොපර් ඇත්තන පුතා කොපර් කියන්නේ සක්‍රිය දශේණියේ ගොඩක් පහල ඉන්න කෙනෙක් හයිඩ්‍රජන්ට වඩා පහලින් කොපර් මෙතනදී ප්‍රතික්‍රියා කරන්නේ නැහැ කියලා ගන්න x කියන ලෝහය HCl එක ප්‍රතික්‍රියා කරලා HCl ඉවර කරනවා පුතා HCl එක ප්‍රතික්‍රියා කරලා HCl අඩු කරනවා HCl අඩු වෙනවා කියන්නේ H+ සාන්ද්‍රණය අඩු වෙනවා pH වැඩි වෙනවා කියන්නේ H+ අඩු වෙනවා ඒ කියන්නේ මේ ලෝහය අම්ලක ප්‍රතික්‍රියා කරන ලෝහයක් ඒ වගේම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයක්ත් තියෙනවා ඒකටත් අර ලෝහ මිශ්‍රණය දානවා කොපර් දානවා अभी दाना पुता कोपर की ने के ना सोडियम हाइड्रोक्साइड का प्रतिक्रिया करने ये बने कोपर ये सोडियम हाइड्रोक्साइड प्रतिक्रिया करने मना लो हद उबे गुनी लो मेरे तरफ दिखे ना माँ दावनी पीएच चाहिए काले समग आडू बिना किया था पीएच आडू बिना किया नहीं ओएच माइनस सान नहीं मगर दिन मेरे तरफ दिन ओएच नहीं पीएच आडू बिना के ओएच माइनस सान नहीं पीएच अड़ गया ना कि ओएच में इंसान ने तड़ गया ना सोडियम हाइड्रोक्साइड अड़ गया एक्स लो है सोडियम हाइड्रोक्साइड सामग प्रतिक्रिया कर सोडियम हाइड्रोक्साइड का प्रतिक्रिया कर लेती ना एनी सतम है पीएच अड़ू नहीं लेकिन ओएच अड़ू नहीं कौन एक्स लो है एक्स उबे गुणी अनिवार्य उभयगुणी लोहयाक ऐ उभयगुणी की अम्लत्व एकत्व प्रतिक्रिया कला भस्मत्व एकत्व प्रतिक्रिया कला हर निर्माणात्मक प्रश्न ऐतुले तीन सरल कथांदरिया एलियन पुंबला विनोड ऐतुले तीन सरल कथांदरिया मितने एच प्लस चालू ना मितने ओएच चालू ना इकन में देनना तेकन प्रतिक्रिया कला तीनों उभयगुणी लोहय काउद मितने පිලිතුරු තුන ගන්න වෙන සිංක් ඉන්නවා පිලිතුරු තුන සිංක් උභයගුණ ලෝහයක් බණපති කොච්චර සරලද මේ කතාව කොච්චර සරලද ළමයි ඩී ගුණවැසරින් තියෙන සීලුම් පසු විභාග ප්‍රශ්න කරන්න සීලුම් පසු විභාග ප්‍රශ්න කරන්න අපි ඉදිරියේදී සාකච්ඡා කරමු ඊට තියෙන වෙලාවට ඔයාලා මහන්සිලා වැඩ කළොත් ඔයාලට ප්‍රතිඵලය ගන්න පුළුවන් මම කියවන පැහැදිලිවම තියරි කොච්චර ඉගෙන ගත්තත් තියරි කොච්චර කටපාඩම් කළත් වැඩක් නෑ විභාග ප්‍රශ්න කරන්න නැත්නම් මේ තුනම තියෙන්න ඕන තියරි ඉගෙන ගන්නත් ඕනි තියරි අවබෝධ කර ගන්නත් ඕනි තියරි යොදාගෙන අනිවාර්යම පසු විභාග ප්‍රශ්න नव निर्माणात्मक प्रश्न कलयुत मई ये कलाटत मदि गुरुवर विधि साकाचाकर प्रश्न नवत नवत अद्दीन कलयुत मई बड़ा मीट कलिंग अभी कर्प सील पाड़ पशु विभाग प्रश्न अभी अद्दीन कल तीन ये अद्दीन कर्प दे वाल नवत नवत बलाम हरि अपराध कणपति उदय पहा नगे दुलाहिका वेडकर वेडकंदरा तीन असीमित वेडकर पुद्गले एक तमाई लंका वगे रटक उसस्म प्रतिपल विश्वविद्यालय तेरे एक तमाई लंका वगे रटक उसस्पल राजे विश्वविद्यालय शिष्य इतना बुद्धिमत मगोद लंका असीमित वेडकरण मे विभाग पास एम असीमित वेडकरण नथु विन विन देवाल पटल बगन विन विन देवाल कर्ण गम बाहर देवाल वेडीवेला अद्याम दिन विला अडूकर इन्नी वैगिनगन विला विन विन दीवा हीता विला तीन आट विन विन प्रश्न दागर नम वोट मे अन्नी
ජීවත්තේ තව අවුරුදු මෙතනින් එහාට අවුරුදු 50ක් අපි දන්නේ අපි 30ක් 40ක් ඒ ජීවත් වෙන තප්පරයක් ගානේ හැම දෙයකටම වැදගත් වෙනවා ඔයා මේ ගත කරන අවුරුදු දෙක ඔයා මේ ගත කරන අවුරුදු කී මේ අවුරුද්ද හෝ දෙක ඔයා ගත කරන්නේ කොහොමද කියන එක එතනින් එහාට මුළු ජීවිතේම බලපානවා මත තියාගන්න ඒ නිසා මේක ලේසි පාසු දෙයක් නෙවෙයි ඔයා ගෙදරක පුටුවක් උඩ වාඩිලා කකුල් දෙක උඩින් තියාගෙන එකක් මේ ටීවී එක දිහා බලාගෙන ඉඳීම වෙන වෙනත් අයත් එක්ක කැට් කර කර ඉඳීම කාලෙක කා එක එක රස්තදුක ගැසීම පාඩම් කරනවයි කියලා හිතාගෙන දෙමව්පින්න පෙන්නගෙන වෙන වෙන අමතර දේවල් හිත හිතා බහුබූත හිත හිතා ඉන්න එක මේ හැම දෙයක්ම දවසක ඔයාගේ අනාගත ජීවිතයේ ගෙවෙන තප්පරයක් ගන්න හැම දෙයකම බලපෑම් ඇති කරන දේවල් ඔයා උපයන මුදල जोब्बे का कदी ओया जोब्बे के लिए निधास ओया मोनवागी वृत्ति अद करानी निधास तमंग के लिए वृत्ति अद जोब्बे का जोब्बे के ना मोनवागी कैटेगरी का जाना वाहन असाध बंदी निकाउद कोहेद मोनवागी पैत्ते की बेडी निक जाने मोनवागी होटल लेके मोनवागी इंदुमान दानी लमाई किया खादना हो लमाई देने सेपम का दे लमाई दाने स्कूल में का मैं हेमा देख रहा තමන් ආශ්‍රය කරන මොන වගේ පුද්ගලයන්ද මේ හැම දෙයකටම ප්‍රබල ලෙස බලපෑම් කරන මේ අවුරුද්ද දෙක. ඒ නිසා ඔයාට සමහර දරුවෝ ඉන්නවා සමස්ත තමන්ගේ තියෙන ශක්තිය දෙන්නේ අධ්‍යාපනයටමයි. ඉතින් ඒ දරුවාගේ ජවයේ වැඩි යනම කෙලින්ම කාගෙන යන්නේ කෙලින්ම විභාගේ පාස් වෙනවා. ඕ ලෙවල් වල හිටපු දුර්වල ළමයි ඒ ලෙවල්ට ආවට පස්සේ වැඩ කරලා විභාගේ පාස් වෙනවා. හැබැයි සමහර ළමයි පව් මේ අවුරුදු දෙක තුලා සීමිත වෙන වෙන ප්‍රශ්න දාගෙන සමහරට ආදර සම්බන්ධතාව වෙන්න පුළුවන් වෙන වෙන එක එක සම්බන්ධතාව ආදරේ නෙමෙයි පුතා කසාද 10ක් බඳින්න වයස තියෙනවා මේ අවුරුද්දක පෙන්නාට පස්සේ බලට උන අවුරුද්ද අවුරුද්ද ගන්න එක එක මාරු කර කර බඳපන් ප්‍රශ්න නැහැ මේ අවුරුද්දක පුතේ කසාදයක් ගැන හිතන්න පුළුවන් වයසක්ද බං මේ ඔබේ වයස කීයද අවුරුදු 30 කිය 28ක් 30ක් ඉන්න පිස්සුද තාම අම්මගේ තාත්තගෙන් කකා ඉන්නේ උන් කොහේද බං වෙනෙවුන් ගැන හිතන්නේ उबट को सहकारी असहकारी अड़म तरम सहकारी सहकारी अड़म तरम अट मेन उबट चल दीन अब मुख्य कल्पना कल बस मंकिया समहार हीन कैसे लम हीतन दी हम्मी मार हीन हम्मी लम दिन हीन अदन लम हेम दम दम हित हित फाउ सबे लोके कुता ये वैसे टावट पासी तेरे एतर मिस्सर कतकली मन मगे बोल खाले अंदा तमंगे वयस गेलपीन नति दीवा वयस धन नम एक हर अपराधे पास बोलने लीतना तमंग जीवित अवधार दवसकमी आपस पशु तेवन दीवा कर हर अपराधे यम प्रश्न आखर गेटल तीन इक गुरु वृत्ति कथाभाग इतम तीकमें अद्यान तम अमृत अभी दिन्न मी दक्का दुन दर्वीकना इक दिन्न दवस पशु तेवन होया इक हिट दार यालूटी कैंपस अद्दी याले याल की लोक हदा कदी एलूम दवस को महामगि मुनगे धन वेदना ओ हेम वेदना प्रबल पुता तमंट नैतून देवल तमंट अहिमुन देवल गिन नैवत सिम तर वेदनावाक पशुते भीम अभी इकड़की आने पशुते वेदनावाक लोक तव नैपता तीरम की मे अर्ध सहकटाक्र प्रश्न के नैवत अद्दीन एक रिद्रीय दिख रही प्रश्न नैवत कर रहा अभी सहकटाक्रम